travels. Hi travelers. අපි අද මිරිසා සන්රයිස් එක බලන්න යන ගමන්. ඔව් දැන් වෙලාව පාන්දර 4:45යි. ඉතින් දැන් අපි සදර්න් හයිවේ එකේ අතුරුගිරිය ඉන්ටර්චේන්ජ් එක පහු කරන ගමන් ඉන්නේ. අද මිරිසට සන්රයිස් එක තියෙන පාන්දර 6යි වුණාට ඉතින් අපි ට්‍රිප් කරනවා මිරිසට යන සන්රයිස් එකට කලින්. අපි එතනට ගිහිල්ලා බලමු නේද? අපි දැන් මේ ඉන්නේ මිරිස්සා කොකනට් ට්‍රී හිල්ස් වල. ඔව් මෙතනට මිරිස්සා බීච් එකේ ඉඳලා එනවා නම් කිලෝමීටර් එකමාරක් විතර තියෙන්නේ. මේන් රෝඩ් එකේ ඉඳලා නම් විනාඩි 5ක වගේ වොක් එකක් තියෙන්නේ. හරිම ලේසියෙන් මෙතන එන්න පුළුවන්. ඉතින් මෙතන වීකෙන්ඩ්ස් වල නම් ගොඩක් ක්‍රවුඩඩ් ස්පෙෂලි සන්සෙට් එකට. ගොඩක් දෙනෙක් ට්‍රී ෂූට්ස් වලට වෙඩින් ෂූට්ස් වලට මෙතන තෝරගන්නවා. ඉතින් කොච්චර සෙනග හිටියත් වීව් එක නම් මාරම ලස්සනයි. අවිලම බලන්න.
අපි අද උදේ මෙතනට එනකොට මොනරු වගේක් දැක්කා. ඉතින් සෙනඟ අඩු වෙලාවට ආවොත් මොනරු බාර ගන්න පුළුවන්. තව විශේෂ දෙයක් කියන්න ඕනේ මේ අපි ඉතින් හීල් එකට ආපු වෙලාවේ දැක්කා මේ හැමතැනම පොලිතීන් කුණු දාලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් නම් අපේ කුණු අපි ගෙදර ගෙනියමු. ඒකට හැමදාම මිරිස්ස ලස්සනට දෙන්න. එහෙනම් ඔයාලත් මිරිස්ස කොකනට් ට්‍රීස් එන්න ඇවිල්ලා මෙතන තියෙන ලස්සන බලන්න. හැබැයි අපි වගේ සන්රයිස් එක නම් මිස් කරගන්න එපා. එහෙනම් අපේ වීඩියෝ එක බලනකොට ගොඩක් ස්තුතියි. අපි මේ වගේම තවත් ලස්සන එපිසෝඩ් එකකින් ඔයාලව හම්බ වෙමු. Travelers, we hope you enjoyed our journey. Until next time, keep on traveling. Subscribe us for more videos.